පැහැදිලි කරනවා මේ අගාරික රතනයන්ගෙන් උසස් වෙච්ච ශක්තිති රජු විශේෂයෙන් මොන හේතුව නිසාද භාග්‍යතුන් වහන්සේට වඩා පහළ වෙන්නේ ශක්තිති රජු භාග්‍යතුන් වහන්සේට වඩා පහත් වෙන හේතු මොනතරම් තියෙනවද කියන කාරණාව අපිට තේරෙන්නේ නැහැ නමුත් ශක්තිති රජු සීලාදී ගුණවලින් යුක්තයි අනගාරික රතනයේට පසඟ පිහිටවලා අගාරික රතනෙ වඳිනවා ඒකෙන්ම අපිට පේනවා අනගාරික රතනය ඉතාම උසස් උපස්ථාන කරලා ආශ්‍රය කරනවා කියලා සඳහන් කරලා තියෙනවා එහෙම නැත්තම් මේ ගිහි රතනය පැවිදි රතනයට වැඳලා උපස්ථාන කරලා පූජා කරලා දිව්‍ය ලෝකයේ දිව්‍ය සම්පතුත් මනුස්ස ලෝකයේ මනුස්ස සම්පතුත් ලබනවා කියන කාරණාව විශේෂයෙන් සඳහන් කරනවා ඊට අමතරව නිර්වාණ සම්පත්තියත් ලැබෙනවා එහෙනම් ගිහි රතනය පැවිදි රතනයට වඩා පහලින් ඉන්නවා ඊළඟට මේ අනගාරික රතනයත් දෙයාකාරයි අනගාරික රතනය ආයත් දෙයාකාරයකට බෙදෙනවා මොන වගේද ආර්ය සහ පෘථග්ජන වශයෙන් ඊළඟට සඳහන් කරනවා ආර්ය නම් වූ රතනයත් දෙයාකාරයි එයි දැන් ආර්ය සහ පෘථග්ජන කියලා කියන්නේ ආර්යයන් වහන්සේලා කියන්නේ කාටද? පෘථග්ජන කියන්නේ කාටද? ආර්යයන් වහන්සේ කියලා කියන්නේ සෝවාන් මාර්ගඵලයෙන් උඩට ඉන්න උතුමන් වහන්සේලා. ඉත පෘථග්ජන කියලා කියන්නේ පෘථග්ජන භාවයේ ආර්ය පෘථග්ජන සහ පෘථග්ජන කියලා කාරණා දෙකක් තියෙනවා. පෘථග්ජන කියලා කියන්නේ අපිට හොඳ පෘථග්ජන සීලවන්ත කියලා අපි කියන්නේ අපිට හොඳයි අපි කියන්නේ මේ ලෝකයේ මේ හොඳ මිනිස්සු ඉන්නවා කියලා හොඳ මිනිස්සු කියලා જાතියක් ඉන්නවා මේ ලෝකේ හැබැයි ඒගොල්ලෝ හොඳ අපිට විතරයි ආර්යයන් වහන්සේලාට ඒගොල්ලෝ දුස්සීලයි එයි අපිට විතරක් හොඳ අපි හොඳයි කියන මිනිස්සු දිවි හිමියෙන් පන්සිල් රකින්නේ නැහෙනි අපි කියමු උදාහරණයක් ඇටියෙද දිවි හිමියෙන් ප්‍රාණඝාතයෙන් වැළකීලා නැහැ. සත්තු මරනවා. හැබැයි අපිට පේන්න කාටවත් කරදරයක් වෙන්න පිළිකුල් ඇති වෙන විදිහට සත්තු මරන්නේ නැහැ. ඒ කියන්නේ තුවක්කු බඳින්න, දැල් දාන්න, දඩේ මේ යන්න, බිලී බාන්න ඒවට යන්නේ නැහැ. හැබැයි ඇඟේ මදුරුවෙක් වැහුවොත් මරනවා. කකුලේ කුඹියෙක් කැවුවොත් පොඩි කරනවා. දිවි හිමියෙන් ප්‍රාණඝාතයෙන් වළකින්නවා කියලා කාරණාවක් නැහැ. අනුන්ට කරදරයක් නැහැ. තමන්ට හානි වෙන සමහර තැන්වල ක්‍රියාත්මක වෙනවා. gedara pattayu hūno karaputtu wage sattu wedi nan samaharalata uyena pihina tengala kūmbi wage sattu wedi nan ඒගොල්ල විනාශ කරන්න නොයෙක් උපක්‍රම යෙදෙනවා. පෘථග්ජන සීලවන්තයි. අපිට ඒගොල්ල හොඳයි. කාටවත් කරදරයක් නැතුව තමන්ගේ පාඩුවේ ජීවත් වෙන මිනිස්සු කියලා අපි කියන්නේ. හැබැයි ආර්යයන් වහන්සේලාට ඒගොල්ලොත් හරි පිළිකුලයි. අන් ඒක නිසා පෘථග්ජන සීලවන්ත. පෘථග්ජන. නමුත් ආර්යයන් වහන්සේලා. ඉතින් මම සඳහන් කළා ආර්ය පෘථග්ජන. දිවි හිමියෙන් පන්සල් රැකෙන්න පොරොන්දු වෙලා ඉන්නේ. ඒකාන්තයෙන් තෙරුවන් සරණ ගිහිල්ලා ඉන්නේ ආර්ය පෘථග්ජන. ඒ කියන්නේ ආර්ය මාර්ගයට ප්‍රවිෂ්ඨ වෙලා ඉන්නේ. සෝවාන් වෙන මාර්ගයට ඇවිල්ලා ඉන්නේ. දැන් අර සතු මර මර ඉන්න කාටවත් කරදරයක් නැති පුද්ගලයා සෝවාන් මාර්ගයට ඇවිල්ලා නැහැ නේ. සෝවාන් වහන්සේ කවර කවමදාකවත් ප්‍රාණඝාත කරන්නේ නැහැ. ඒ කියන්නේ සෝවාන් වහන්සේ කවදාවත් පන්සිල් උල්ලංඝනය කරන්නේ නැහැ. ඒක ඉතින් මොන හේතුවකින්වත් වෙන්නේ නැති වැඩ. සෝවාන් වහන්සේ අතින් පන්සිල් කැඩෙන්නෙම නැහැ. ඒ සම්බන්ධයෙන් අසිහියක් සෝවාන් වහන්සේට ඇත්තෙම නැහැ. එතකොට යම් කෙනෙක් සෝවාන් වෙන්න බලාපොරොත්තු වෙනව නම් හැබැයි කාරණාව පැහැදිලි කරන්න විතරයි මම එහෙම කියන්නේ මේ ශාසනයේ කොතනවත් දේශනා කරලා නැහැ අඩුම තරමේ මේ ජීවිතෙන් සෝවාන්වත් වෙන්න කියලා. මේ බුද්ධ ආගමේ කොතනවත් එහෙම කියන්නේ නැහැ.
එන කොහොමද කියන්නේ? අනිවාර්යෙන් මේ ජීවිතෙන් රහත්ම වෙන්න උත්සාහ කරන්න කියලා කියන්නේ. යම් කෙනෙක් රහත් වීම සඳහා වීරිය වඩනකොට අදුතරමේ සෝවාන්වත් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සෝවාන්ම වෙනවා කියලා වීරිය වැඩුවොත් එයාට සෝවාන් බවවත් නැහැ. ඒකින්ද හැම වෙලාවෙම උත්සාහ කරන්න කියේ මොකටද? රහත් වෙන්නමයි උත්සාහ කරන්න කියන්නේ. එතකොට සෝවාන්වත් වෙන්න. ඒ තුනක් අරගන්න කියලා වීරිය වඩන කියලා මේකට B3ක්වත් හම්බෙන්න පුළුවන්. හැබැයි B3ක් ගන්න වීරිය වැඩුවොත් B3ක්ම හම්බෙන එක නෑ වගේ සරල කතාවක් තමයි කියන්නේ. එතකොට යම් කෙනෙක් සෝවාන් වෙන්න බලාපොරොත්තු වෙනවා නම් සෝවාන් වහන්සේ නමක් වගේ හැසිරෙන්න දෙපේ. කෙනෙක් රහත් වෙන්න බලාපොරොත්තු වෙනවා නම් රහතන් වහන්සේ නමක් වගේ ජීවත් වෙන්න ඕනේ. එහෙම රහතන් වහන්සේ නමක් වගේ කටයුතු කරගෙන යනකොට තමයි රහත් බව හම්බෙන්නේ. සෝවාන් වහන්සේ නමක් වගේ නිවැරදිවම තෙරුවන් සරණ ගිහිල්ලා ජීවිතේ ගියත් පන්සිල් කඩන්නේ නැහැ කියන තැන පිහිටලා යම් කෙනෙක් උත්සාහ කරගින් ඉන්න අතරේ සෝවාන් බව ලැබෙනවා. එහෙම නැතුව මං සෝවාන් වුණාට පස්සේ පන්සිල් රකින්නවා කියලා එහෙම ඉන්න පුළුවන්ද? සෝවාන් වෙන්න ඉස්සරලයි පන්සිල් රකින්න ඕනේ. එතකොට තමයි සෝවාන් වෙන්නේ. අන් ඒ කාරණාවෙන් විශේෂයෙන් මෙතන පැහැදිලි කරන්න හැදුවේ සඳහන් කරනවා භාගිතුන් වහන්සේ දේශනා කරන ආකාරයෙන් මේ අනගාරික රතනේ ආර්ය සහ පෘථග්ජන කියලා කොටස් දෙකකට බෙදුන එකෙන් ආර්ය රතනේම ඉතා උසස් කියලා පැහැදිලි කරන්න යෙදුනා. ඊළඟට නැවත වතාවක් භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා සකදාගාමි අනාගාමි වශයෙන් නැත්නම් සෝවාන් සකදාගාමි අනාගාමි වශයෙන් හික්මෙමින් ඉන්න පිරිස ආර්ය පිරිස කියලා කියනවා. ඊළඟට සඳහන් කරනවා ඒ හික්මුණු අය එහෙම නැත්නම් රහතන් වහන්සේලා සෝවාන් සකදාගාමි අනාගාමි මෙවන් මාර්ගඵලයන් ඔස්සේ ඇවිල්ලා මනාවම හික්මුච්ච අයට කියනවා රහතන් වහන්සේලා කියලා. නැවත අසේක රතනයත් දෙයාකාරයි. සේක අසේක කියලා ආකාර දෙකක් සඳහන් කරනවා. මොකද ඊළඟට මේ අසේක කියලා කියන්නේ රහතන් වහන්සේට. ඒ නිසා සේක කියලා කියනවා සෝවාන් සකදාගාමි අනාගාමි කියන ආර්යයන් වහන්සේලාට. අසේක කියලා කියනවා රහතන් වහන්සේලාට. නැවත සඳහන් කරනවා අසේක රතනයත් දෙයාකාරයි. මොකක්ද? සුක්ඛ විපස්සක හා සමත යානික. සමත යානික විපස්සක වශයෙන් කියලා කාරණා දෙකක් කියනවා. ශුෂ්ක විදර්ශක කියලා කියන්නේ කාටද එතකොට? සුෂ්ක විදර්ශක කියලා කියන්නේ මේ භාවනාවේ සමත පැත්ත ප්‍රගුණ කරන්නේ නැතුව කෙලින්ම විදර්ශනාවෙන් අරහත්වේ කරා ගියපු කෙනා. සමත පැත්ත ප්‍රදර්ශ මේ දියුණු කරලා නැහැ. ඒ රහතන් වහන්සේට කියන්නේ ශුෂ්ක විදර්ශක කියලා. ඇයි උන්වහන්සේට ශුෂ්ක විදර්ශක කියලා කියන්නේ? උන්වහන්සේට කිසිම ඉර්ධියක් පාන්න බෑ. අඟලක්වත් උඩින් ගමන් කරන්න බෑ. බිත්තියක් හරහ යන්න බෑ. මහ පොළොව කිමිදලා යන්න බෑ. කිසිම ආකාරයේ ඉර්ධියක් දක්වන්න බෑ. එතකොට සමත යානික මහරහතන් වහන්සේ කියලා කියන්නේ සමතයත් ප්‍රගුණ කරලා විදර්ශනාවත් ප්‍රගුණ සමතෙන් රහත් වෙන්න බෑනේ. සමතෙන් කරන්නේ ධ්‍යාන අභිඥා දක්වා යන්න පුළුවන්. එතකොට සමතයත් ප්‍රගුණ කරලා විදර්ශනාවත් ප්‍රගුණ කරලා අරහත්ත්වයේ ලබලා ඉන්නේ. ආන් එවන් ඌ රහතන් වහන්සේට ඕනම ඉර්ධියක් දක්වන්න පුළුවන්. ප්‍රාතිහාර්ය දක්වන්න පුළුවන්. එහෙනම් අර ප්‍රාතිහාර්ය දක්වන්න බැරි රහතන් වහන්සේට වඩා
ප්‍රාතිහාරය දක්වන රහතන් වහන්සේ වටිනවා. අන් ඒකයි මේ අසේක රතනයේ කොටස් දෙකකට බෙදී සුක්ඛ විපස්සක සමතය අනික කියලා. ඊළඟට නැවත සඳහන් කරනවා මේ ධානවලට සමවදින කෙනා සහ ධානවලට සමවදින්නේ නැති කෙනා වශයෙන් මේ දෙදෙනා අතරින් ධානවලට සමවදින කෙනා අග්‍රයි කියලා සඳහන් කරනවා. එතකොට පින්නතුනි මේ දෙන්නම රහතන් වහන්සේලානේ. සමතයානික වුණත් සුෂ්ක විදර්ශක වුණත් මේ දෙන්නම රහතන් වහන්සේලා. එතකොට මේ රහතන් වහන්සේලා දෙදෙනාම ගමන් කළේ එකම නිවනටයි. සුෂ්ක විදර්ශකයන් වහන්සේත් සමතයානිකයන් වහන්සේත් විතරක් නෙමෙයි ලෞතර බුදුරජාණන් වහන්සේත් ගමන් කළ මේ නිවන නිවන එකයි. නිවන එක එක්කෙනාට වෙනස් වෙලා නැහැ කියන කාරණාව විශේෂයෙන් පැහැදිලි කරනවා. එතකොට මේ භාග්‍යතුන් වහන්සේ කොයිතරම් උතුම් රතනයක්ද කියන කාරණාව සාකච්ඡා කරමින් යන තවත් මාර්ගයක් මේ තියෙනවා. දැන් අපි ක්‍රමානුකූලව මේ එක එක රතනයන්ට වඩා උසස් සප්ත රතනයේ ඉඳලා විස්තර කරගෙන ආවා. දැන් එතකොට ආර්යයන් වහන්සේලා අතරට එනකොටත් රහතන් වහන්සේ අතරට එනකොටත් සේක අසේක කියලා සඳහන් කළා. එතකොට ඒ රතනත් දෙයාකාරයි කියලා ආයෙ සාකච්ඡා කළා. මේ ඉදිරියට මේ කියාගෙන යන්නේ මේ සියල්ලට වඩා භාග්‍යතුන් වහන්සේ උතුම් කියන තැනටයි මේ යන්නේ. ඒක විස්තර කරන්න තව කරුණු ටිකක් තියෙනවා. වුණත් ධර්මදේශනාවට තියෙන කාලය නිමා වෙලා නිසා රතන සූත්‍ර දේශනාව ඇසුරෙන් සිදු කරන උතුම් වූ 27 වෙනි ධර්මදේශනාව අපි මේ විදිහට නිමා කරමු.